ඔය සිත මා සිත අමුඩා සිත මාලය පීඩී පර වූ පෙම්මල. ඔය සිත මා සිත අමුඩා සිත මාලය පීඩී පර වූ පෙම්මල. සිතින් තුරුළු කර මා මළ දවසට මගේ ළඟ තනියට එනු මැනවි. මගේ ළඟ තනියට එනු මැනවි. ඔය සිත මා සිත හැමෝදා සිත මාලය පීදී. මාලය විතරක් නෙමෙයි, හැම කෙනාගේම ලය බොහොම වටිනාකමක් මතුවෙනවා. ඔය ඒක ධර්මතාවයක්. හැබැයි ඔය වටිනාකම තුල දුකක් වෙහෙසක් හදන වැඩක් කියලා තේරෙන්නේ අර පුද්ගලයන් මිය ගියපු වෙලාවේ නෙමෙයි. හරියට ඇතුළට බැලුවොත් අර වටිනාකම ආපු වෙලාවේ ඉඳලම දුක වෙහෙස හදන වැඩක් කියලා තේරෙවි. පුරුදු වෙන්න.